CSS වලින් වෙබ් පේජ් එකක් ඩිසයින් කරන එක. මුලින්ම අපි අදාළ එලිමන්ට්ස් ටික දෙනවා HTML. ඊට පස්සේ අපි දෙනවා div tag එක. ඒක ඇතුලේ අපි දෙනවා ID එක body කියලා ඩබල් කොටේෂන් ඇතුලේ body කියලා දෙනවා. ඒක අපි copy කරගන්නවා. මොකද අපිට දැන් මේක ඕනේ වෙනවා style එක දෙන්න. අපි head tag එක ඇතුලේ style කියලා දෙනවා. ඊට පස්සේ hashtag එක දීලා ඊට පස්සේ අපි අර copy කරගත්ත එක paste කරගන්නවා. ඊට පස්සේ අපි දෙනවා සංගලවරන්න ඇතුලේ width එක. කියන්නේ මේකට යම් කිසි පළලක් දෙන්න ඕනේ width එකක් දෙනවා අපි පික්සල් 1000ක 10 පික්සල්. ඊට පස්සේ මේකට දෙන්න ඕනේ අපි height එකක් height එක දෙන්න. ඒ කියන්නේ width එක කියන්නේ පළල, height එක කියන්නේ උස. මේකේ height එක අපි දෙන ගන්නට කියන්නේ මේක නිකන් ඔයගොල්ලෝ හිතනවා සමචතුරස්‍රයක් එකක් තමයි හැදෙන්නේ. දැන් මේකේ ඉන්ඩෙන්ට් කරන්න ඕනේ ගන්නට. එතකොට තමයි පිළිවෙලට තියෙන්නේ. දැන් බෑග්ග්‍රවුන්ඩ් කලර් එකක් දෙන්න ඕනේ. බෑග්ග්‍රවුන්ඩ් කලර් කියන එක සිලෙක්ට් කරා. අපි දුන්නා black. ඊට පස්සේ මේ height කියන එක අපි දෙන පික්සල් 900ක්. නැත්නම් ඔටෝ දුන්නාට පස්සේ මොකුත් පෙන්වන්නේ නැහැ. මොකද ඒක ඔටෝ කිව්වට අපි වෙන div එකක් දාලා හදලා නැහැනේ. ඒකින්ද ඒක පෙන්වන්නේ නැතු වෙනවා height එක. ඊට පස්සේ අපි දැන් මෙහෙම දීලා රන් කරලා බලමු මේ තියෙන්නේ. මේ වෙලා තියෙන්නේ. අපි දැන් දැනට හදපු width එක පික්සල් 1000ක එන්නේ. alt එක බාගෙන tab එක ගිහම ආට අර active programs වලට මාරු වෙන්න පුළුවන්. ඊට පස්සේ අපි තව div එකක් දෙනවා body tag එක ඇතුලේ. ඔව් ඒක හරියටම box එක ඇතුලේ box එකක් වගේ තමයි. ඊට පස්සේ id එක දෙනවා අපිට කොටේෂන් ඇතුලේ header කියලා. අපි දැන් හදන්නේ මේ වෙබ්සයිට් වල ඔය දැකලා ඇති header තියෙනවා. ඒ කියන්නේ අර logo එකයි වෙබ් page එකේ නමයි පොඩි search bar එකක් අන්න ඒ වගේ එක දෙනවා අපි header කියන එකත් copy කරගෙන ඊට පස්සේ අපි ඒකටත් style එක දෙනවා. එහෙමත් කරන්න පුළුවන්. ඊට පස්සේ header කියන එක දීලා අපි ඒකටත් අපි style එක දෙනවා. ඒකෙත් අර දිග පළල එහෙම අරගෙන අපි මුලින්ම width එක දෙනවා. වෙන element id හිතේ කියලා. ඊට පස්සේ අරක වගේමයි අපි width එකක් දෙනවා. දැන් අපි මේකේ div එකක් ඇතුලේ තියෙන div එකක් ඉඳලා අපි මේකට width එක auto දෙත හැකි. එතකොට අර ප්‍රධාන div එකේ width එකට ගන්නට මේක adjust වෙනවා. ඊට පස්සේ අපි මේකට height එකක් දෙනවා. අපි මේකට height එක සාමාන්‍යයෙන් පික්සල් 200ක් වගේ. ඊට පස්සේ ඒක සාමාන්‍යයෙන් වෙබ්සයිට් වල තියෙන්නේ ඒ වගේ අර තීරුවක්. ඊට පස්සේ මේකට background color එකක් දෙන්න ඕනේ. background color අපි එකට දෙනවා blue violet ඕන එකක් දෙන්න පුළුවන්. මේ තියෙන්නේ header section එක. මේ 11 ඉඳන් තියෙන්නේ header section එක. ඊට පස්සේ අපි page එකට ගිහිල්ලා refresh කරලා බලනවා. දැක්ක. මේ තියෙන්නේ අපි දැන් quote කරපු header එක. අපි දැන් පුංචි කරපුවා. අපි දැන් මේක මැද්දට ගන්නත් ඕනේ. page එක පැත්තක තිබ්බොත් ඒක කොහොමද ගන්නේ? ඒක ගන්නෙ මෙන්න මෙහෙම. දැන් අපි මේ header කියන එක දීලා තියෙනවානේ. අන්න ඒ වගේ මේ තරුව star mark එක කියන්නේ ඔක්කොම. ඒ කියන්නේ මුළු page එකම. අපි ඒකට margin එකක් දෙනවා. දැන් අපි මේකට අපි මෙතනට දෙන එකට කියන්නේ short hand property කියලා. ඒ කියන්නේ බිඳුවයි auto බිඳුව එන්නේ top එකට auto දකුණට. ඒ කියන්නේ right. ඊට අපි දැන් refresh කරලා බලමු. එක්කද? දැන් ඒක මැද්දට ආවා. දැන් අපිට zoom in කරලා බලන්න තියෙන්නේ දැන් ඉස්සෙල්ලා කිව්වා වගේ අර බිඳුවයි auto කියලා දුන්නාම බිඳුව top එකට ඊට පස්සේ right ඊට පස්සේ bottom එකට ආයෙත් බිඳුව ආයෙත් left එක auto වෙන්නේ. ඊට පස්සේ දැන් අපි ගිහිල්ලා බලමු. ඊට පස්සේ මෙතන අපිට පේන අර මොකක්ද මේ header එක ඒකේ height එක පොඩ්ඩක් වැඩි වගේ. ඒක නිසා අපි ඒක පොඩ්ඩක් පොඩි කරගමු. සාමාන්‍ය තියනට ඒක height එක පොඩ්ඩක් ලොකුයි. අපි ඒකේ height එක ටික පොඩි කරගමු. 170 පික්සල් වගේ දීලා බලමු. ආයෙ රිෆ්‍රෙෂ් කරලා
දැන් හරි වගේ ටිකක් අපි මෙන්න මෙතනට පේජ් එකේ නම මෙතනට ලෝගෝ එක මෙන්න මෙතනට අපි සර්ච් බාර් එකක් වගේ එකක් කොහමද හදන්නේ හරිද ඊට පස්සේ මෙන්න මේක තමයි හෙඩර් එක හරිද අපි ගිහිල්ලා බලමු හරි හෙඩර් කියන එක ඇතුළට අපි දෙනවා h1 tag එක h1 tag එක පාවිච්චි කරන්නේ ගොඩක්ම ප්‍රධාන මාතෘකාව ඒ කියන්නේ ඒක තමයි ෆොන්ට් සයිස් එක ලොකුම එක ප්‍රධාන මාතෘකාව තියෙන ගොඩක්ම ඒ කියන්නේ දෙන්නේ h1 එක මේකට දෙනවා අපි නිකන් රැන්ඩම් නේම් එකක් දෙමු බෙසල්ස් කියලා ඒකේ තේරුම නම් ඔය ඔරලෝසු වල අර වටේ රාමුව කියන එක වැඩ නැහැ අපි නිකන් බෙසල්ස් කියලා දෙමු ඊට පස්සේ අපිට මෙහෙම දීලා තියෙන්නේ අපි මේක දීලා ඊට පස්සේ අපි ඒකටත් අර කලින් ඒවට දුන්නා කිය දෙන්න ඕන අපි බලමු දැක්කද ඒක ටයිප් කරාම නිකන් මෙතනට එන්නේ අපි ඒක මැද්දට ගන්න ඕන මැද්දට ගන්න මෙන්න මේ හරියට ගන්න ඕනේ අපි ගන්නේ අර අපි දැන් කලින් කරේ අපි පේජ් එක ඒ ලේඅවුට් එක මැද්දට ගත්තේ අන්න ඒ වගේ නැවතත් අර ස්ටයිල් කියන ටැග් එක ඇතුලේ දෙනවා හැෂ්ටැග් එක දීලා h1 කියලා ඒක අපි දෙන්නේ ඩිව් එකේ අර ප්‍රධාන ඩිව් එකත් එක්ක header කියන එකේ h1 කියන එක කියලා ඊට පස්සේ අපි ඒක දෙනවා text align මොකද දැන් මේකේ අපි ටයිප් කරලා තියෙන්නේ ඒක text align කියන එක අපි center කියලා දෙනවා center කියලා දීලා ඊට පස්සේ අපිට ඕනනම් color එකක් දෙන්න පුළුවන් මේ color කියලා දුන්නාම එන්නේ font එකේ color එක. ඒ කියන්නේ text එකේ color එක. අපි දෙමු මෙන්න මේ වගේ මෙන්න මේ පාට දෙමු. කො ඔන්න පාට දෙමු. ඊට පස්සේ දීලා අපිට ඕනනම් font family එකක් දෙන්න පුළුවන්. font weight එක bold කියන්නේ අර thick එකක් තියෙනවා. එතකොට font එකේ මෙතන පැඩින් අපි පැඩින් එක දෙන්නේ අර උඩ ගිහිල්ලා නැත්තම් උඩම හිටිනාක පැඩින් টොප් එකක් දුන්නාම පික්සල් 30ක වගේ එතකොට පික්සල් 30ක් අකුරු ටික උඩ තීරු ඉඳන් පල්ලෙහාට යනවා. ඔන්න බලන්න රිෆ්‍රෙෂ් කරාට පස්සේ දැක්කද මේ දෙන්නේ ඒක අර උඩ 30ක් ඉඩ තිබිලා පල්ලෙහාට ඇවිල්ලා තියෙන්නේ. දැන් මේකේ තාමත් මේක ටික ලොකු වැඩි වගේ පේනවනේ. අපි ඒක වෙනස් කරගන්න ඕන. දැන් අපි බලමුකෝ ඒක කොහොමද කරන්න කියලා. මට ඕනේ මේක හයිට් එක පොඩ්ඩක් වෙනස් කරගන්න ඕන. ඊට පස්සේ බලමු අපි ටික 100ක් දීලා බලමු. රිෆ්‍රෙෂ් කරලා. හරි දැන් හරි. දැන් හරිනේ දැන් හෙඩර් එක ගන්නට ඇවිල්ලා තියෙනවා. අපිට මෙහෙම නෙවෙයි පේජ් එක වෙනන්නේ අපි පේජ් එක ඉස්සරහට හදනවා ඉස්සරහ වීඩියෝ වලදී දැන් අපි කරන්න ඕනේ අර දැන් ස්ලෝගන් එකක් දෙන්නේ නිකන් අර ඔය කාගිල් ෆුඩ් සිටි ගෙදර යන ගමන් වගේ ඒ වගේ දැන් බෙසල්ස් කියන වෙබ් පේජ් එක මොකක් ගැනද කියලා දෙන්න ඕන අපි ඒකට p-tag එක පාවිච්චි කරනවා ඉතින් බැලුවට ස්තුතියි කොටම අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු ලෝගෝ එක දාලා ලින්ක් එකක් දාලා